cooking spot YouTube channel එකෙන් ඔන්න අපි අද chili paste recipe එකක් අරන් ආවා. අපි එහෙනම් බලමු මොනවද ඕන වෙන්නේ කියලා. මුලින්ම වියලි මිරිස් අරන් තියෙනවා. ඒ වගේම කූනිස්සෝ, කරපිංචා, සුදු ලුණු, ඉඟුරු, ඒ වගේම සීනි, soy sauce අරන් තියෙනවා. ලුණු අරන් තියෙනවා. ඒ වගේම පොල් තෙල් අවශ්‍ය වෙනවා. මේ ටික තමයි අපිට ඕන වෙන්නේ. අපි එහෙනම් බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම අපි හොඳින් වේලලා ගත්ත කූනිස්සු ටික මේ විදිහට ග්‍රයින්ඩ් කරගන්නවා. කූනිස්සු තෙත ගතියට තියන්න එපා. ඔයාලා හොඳට වේලලා ගන්න. කූනිස්සු වල වැලි තියෙන නිසා හොඳින් හොදලා ගන්න. ඊළඟට අපි වියලි මිරිස් ටිකත් නැටි ඉවත් කරලා මේ විදිහට හොඳට ග්‍රයින්ඩ් කරගන්නවා. ඒ වගේම ඉඟුරු සුදු ලුණු ටිකයි ඒ වගේම කරපිංචා අපි දැන් ඒ ටිකත් හොඳින් ග්‍රයින්ඩ් කරගමු. භාජනයක් මේ විදිහට ලිපේ තියලා අපි තෙල් මේස හැඳි දෙකක් වගේ එකතු කරගන්නවා. මුලින්ම අපි ලුණු ටික මේ විදිහට එකතු කරගන්නවා. ලුණු ටික මේ විදිහට හොඳට රන්වන් පාට වේගෙන එද්දි ලුණු ටික භාජනෙන් අයින් කරනවා. ඔයාලට ලුණු ග්‍රයින්ඩ් කරලා ගන්නත් පුළුවන්. නැත්තම් මේ විදිහටම එකතු කරගන්නත් පුළුවන්. මං ග්‍රයින්ඩ් කරලා ගත්තොත් හොඳයි කියලා මේ විදිහට ගත්තා. ලුණු කෑලි විදිහට එන්න ඕනේ නම් ඔයාලට ග්‍රයින්ඩ් කරන්න නැතුව ගන්න පුළුවන්. මුලින්ම අපි ඉඟුරු සුදු ලුණු ටික මේ විදිහට භාජනයට එකතු කරලා ඒකටම කෑලි මිරිස් ටිකත් එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳින් කලවම් වෙද්දී හොඳ සුවඳක් එනවා. දැන් අපි පොල් තෙල් ටිකකුත් එකතු කරගන්නවා. ඔයාලා chili paste එකට ගන්න අමුද්‍රව්‍යයන් ඔක්කොම තෙත ගතිය නැති වෙන්න තියලා ගන්න ඕනේ. කූනිස්සු එකතු කරගද්දිත් කූනිස්සු හොඳින් වේලලා ගන්න. අපි දැන් කූනිස්සු ටිකත් මේ වෙලාවේ එකතු කරගත්තා. ඒ වගේම ලුණුත් එකතු කරගත්තා. කූනිස්සු එකට ලුණු දාද්දි කූනිස්සු වලත් ලුණු තියෙනවනේ. ලුණු බලලා එකතු කරගන්න. ඒ වගේම මේ වෙලාවේ පොල් තෙල් මදි නිසා මම ටිකක් එකතු කරගත්තා. දැන් අපි ග්‍රයින්ඩ් කරගත්ත ලුණු ටිකත් එකතු කරගන්නවා. ඒ වගේම soy sauce උත් එකතු කරගත්තා. ඔයාලා soy sauce වලට කැමති නැත්නම් ඔයාලට පුළුවන් විනාගිරි හරි සියඹල හරි එකතු කරගන්න. විනාගිරි එකතු කරගත්තොත් කල් තියා ගන්න පුළුවන්. ඒ වගේම තෙල් අඩුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. අපි අන්තිමටම සීනි ටිකත් එකතු කරගන්නවා. මේ chili paste එකේ recipe එක description එකේ තියෙනවා. මේ වගේ තවත් recipe එකකින් හම්බ වෙමු. එතකන් අපේ cooking spot YouTube channel එක subscribe කරලා තියාගන්න.